ඉතින් කොහොමද අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද subtitle file එකේ තියෙන අනවශ්‍ය text එක අයින් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වගේම මම කියලා දෙනවා වැඩ කරන්නේ නැති ඒ කියන්නේ subtitle file එක add කළාම film එකට හෝ මොකක් හරි දෙයකට add කළාම පෙන්වන්න නැත්නම් ඒක කොහොමද fix කරගන්නේ කියලා කියලා දෙනවා. මුලින්ම අපි ගමු subtitle file එකේ අනවශ්‍ය text කොහොමද අයින් කරගන්නේ කියලා කියන දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති. අපි දැන් ෆිල්ම් එක බලලා සිංහල subtitle download කරගද්දි subtitle file එකේ ඒගොල්ලෝ හදපු කට්ටිය එයාලගේ නම එහෙම දාලා තියෙනවා මේ වෙබ්සයිට් එකෙන් හැදුවේ කියලා. ඉතින් ඕක ෆිල්ම් එක පටන් ගද්දී අවසානයේ දැම්මට කමන්නේ. හැබැයි ෆිල්ම් එක පුරාවට සමහර කට්ටිය subtitle එකේ ඒ අනවශ්‍ය text දාලා තියෙනවා. එතකොට ෆිල්ම් එකේ බලන ඩිස්ප්ලේ එකෙන් භාගයක්ම සමහර වෙලාවට ඒක වැහෙන අවස්ථාව තියෙන ටෙක්ස්ට් එකේ. ඒතකොට ෆිල්ම් එක බලන්න ඇත්තටම බාධාවක්. ඉතින් මම ඒක අයින් කරගන්නදී මුලින්ම කියලා දෙන්න. නිකම් මම ෆිල්ම් එකක් සර්ච් කරනවා. ඊට පස්සේ මම සබ්ටයිටල් එක අරගෙන කියලා දෙන්නම් කොහොමද ඒක හදාගන්න කියලා. ඉතින් බයිස්කෝප් එකට යන්න මුලින්ම. ඉතින් ඒ වගේම තව දෙයක් කියන්න ඕන. ඔයගොල්ලෝ ෆිල්ම් එකක් ඩවුන්ලෝඩ් කරගද්දි ඔය ඔතන තියෙන මොකක්ද අදාළ වීඩියෝ කොපි එක කියලා බලලා තමයි ඊළඟට වීඩියෝ කොපි එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මුලින්ම සබ්ටයිටල් එක බලන්න හිතන් ඉන්නවනම් අදාළ වෙබ්සයිට් එකට ගිහලා මේ සබ්ටයිටල් එක නිකුත් කරලා තියෙන මොන වීඩියෝ කොපි එකකටද කියලා ඒක DVD රිප්ද PR රිප්ද කියලා බලලා තමයි ඔයගොල්ලෝ ඊට පස්සේ වීඩියෝ කොපි එක ඩවුන්ලෝඩ් කරගන්න. නැත්නම් ඔයගොල්ලන්ට පස්සේ වෙන වැරදි කොපි එකක් ඩවුන්ලෝඩ් කළොත් ඔයගොල්ලන්ට හරියට ටයිමින් එකට සබ්ටයිටල් එක බලා ගන්න බෑ. ඉතින් මුලින්ම කියන්න ඕනේ වැදගත්ම දේ තමයි මේ ඔයාලගේ ඇඩ් කරගත්ත සබ්ටයිටල් ෆයිල් එක මෙහෙම නෙවෙයි වෙන්නේ ඉතින් පෙන්නන්න ඔයාලගේ PC එකේ. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ සුදු පාට ෆයිල් එකක් විතර පෙන්නන්නේ. මෙහෙම පෙන්නන්නේ මොකද මේක නෝට්පෑඩ් එකෙන් තමයි ඕපන් වෙන්න දාලා දෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙහෙම පෙන්නන්න ඕපන් විත් right click කරලා මේක ඕපන් විත් දීලා නෝට්පෑඩ් කියන සිලෙක්ට් කරලා ඕකේ දෙන්න. ඊට පස්සේ මේ වගේ ෆයිල් ඔක්කොම නෝට්පෑඩ් එකෙන් තමයි ඕපන් වෙන්නේ. මොකද එහෙම නෝට්පෑඩ් එකෙන් ඕපන් කළොත් තමයි අපිට මේ ෆයිල් එක හරියට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මේ ෆිල්ම් එක Windows වල default media player එකෙන් ඕපන් කරලා බලමු. එතනින් subtitle track එක ඇඩ් කරගන්න පුළුවන්. ඒවලට පේනවා දැන්ටමත් ෆිල්ම් එකේ ඩිස්ප්ලේ එකේ භාගයක්ම ඒගොල්ලන්ගේ අනවශ්‍ය ටෙක්ස්ට් එකක් ඇඩ් වෙලා තියෙනවා. මේ ඔයගොල්ලන්ට පේනවා ෆිල්ම් එක පුරාවට මේකලගේ IT ගැන සඳහන් කරලා තියෙන ඒ ටෙක්ස්ට් එක ඇඩ් වෙලා තියෙනවා. එතකොට ඩිස්ප්ලේ එකෙන් භාගයක්ම වගේ ඒකෙන් වැහෙනවා. එතකොට ඇත්තටම ෆිල්ම් එක බලන්න ලොකු බාධාවක් ඒක. ඉතින් මෙහෙම දීදී ඇත්තටම ෆිල්ම් එක බලන්න හිතෙන්නේ නැහැ. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද මේක හදාගන්න කියලා. එහෙම ක්ලෝස් කරලා අපි යන්න. මේක නෝට්පෑඩ් වලින් මුලින්ම ඕපන් කරගන්න ෆයිල් එක. ඊට පස්සේ ෆිල්ම් එකේ සබ්ටයිටල් ට්‍රැක් එකේ ඒ ෆයිල් එක ඇතුලේ ඔයාලට පෙනෙයි මේගොල්ලෝ හැමතැනම වගේ ඒගොල්ලන්ගේ ඒ අනවශ්‍ය ටෙක්ස්ට් එක ඇඩ් කරලා තියෙනවා. මොකද එක තැනක නම් කවන්නේ නැහැ. මොකද තැනින් තැන හැමතැනම ඒගොල්ලෝ ඒ ටෙක්ස්ට් එක දාලා තියෙනවා. ඉතින් ඒ ඔක්කොම අපි අයින් කරගන්න ඕනේ. නැත්නම් ෆිල්ම් එක පුරාවටම ඒක තියෙනවා. ඔයගොල්ලෝ බලන්න මේ ෆයිල් එක ඇතුලේ පල්ලෙහාට ආයව බලන්න. ඔය විදිහට සර්ච් කරලා ඒක සිලෙක්ට් කරලා බෑක් ස්පේස් බටන් එක ක්ලික් කළාම ෆයිල් එක අයින් කරගන්න පුළුවන්. ටෙක්ස්ට් එක තියෙන හැමතැනම එහෙම සිලෙක්ට් කරලා ඒක අයින් කළා දාන්න. ඊට පස්සේ ෆයිල් එක සේව් කරලා ඔයාලා ආයේ ෆිල්ම් එක ඕපන් කරගන්න.
කැමති මීඩියා ප්ලේයර් එකකින් ඕපන් කරගන්නවා VLC හරි ඕනේ එකකින්. ඉතින් ආයේ සබ්ටයිටල් ට්‍රැක් එක මම ඇඩ් කළා. දැන් බලමු දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති. කලින් තිබ්බා වගේ අනවශ්‍ය ටෙක්ස්ට් එක මේකේ දැන් නැහැ. ෆිල්ම් එකට අදාළ ටෙක්ස්ට් එක තමයි තියෙන්නේ. සබ්ටයිටල් එක තමයි තියෙන්නේ. මෙහෙම තමයි සබ්ටයිටල් ට්‍රැක් එකක අනවශ්‍ය ටෙක්ස්ට් තියෙනවා නම් අයින් කරගන්නේ. දැන් මම කියලා දෙන්නම් කොහොමද වැඩ කරන්න ඇති සබ්ටයිටල් ට්‍රැක් එකක් හදාගන්නේ කියලා. ඒ කියන්නේ සබ්ටයිටල් ට්‍රැක් එක ෆිල්ම් එකේ පෙන්නන්නේ නැත්තම් ඇඩ් කළාට පෙන්නන්නේ නැත්තම් පුත්ම පෙන්නන්නේ නැත්තම් ඒක ෆික්ස් කරගන්න විදිය මම දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. browser එක ඕපන් කරලා ඒක සර්ච් බාර් එකේ subtitle tools කියලා සර්ච් කරලා ඒ වෙබ්සයිට් එකට යන්න. ඉතින් ඔයාලට පේනවා මෙතන ගොඩක් ඔප්ෂන් තියෙනවා. convert to SRT කියන මේ ඔප්ෂන් එකෙන් පුළුවන් ඔයාලගේ ෆයිල් එක SRT ෆයිල් එකක් විදිහට හරව ගන්න. එතකොට convert to PDF කියලා ඔප්ෂන් එක තියෙනවා. PDF විදිහට හරව ගන්න. මේ ගොඩක් ඔප්ෂන් තියෙනවා. මේකකින් වෙන්නේ වාගේ සබ්ටයිටල් එකේ ටයිම් එක හදාගන්න පුළුවන් මේ දෙකෙන් මේ ඔප්ෂන් දෙකෙන්. ඊට පස්සේ තියෙනවා ෆයිල් එක. ඒ කියන්නේ මේක තමයි වැදගත් වෙන්නේ මේ ෆයිල් එක වැඩ කරන්නේ නැත්නම් කොහොමද ෆික්ස් කරගන්නේ කියලා SRT cleaner කියන එකෙන් තමයි ඒක කරගන්නේ. ඉතින් ඒක ක්ලික් කරලා ඇතුළට ගියාම choose file කියන තැනට ඔයාලා අදාළ සබ්ටයිටල් එක ඇඩ් කරගන්න. ඇඩ් කළා මෙතන clean කියන බටන් එක ඔබලා ඊපස්සේ ඒක ෆික්ස් වෙනවා. ෆික්ස් වුණාට පස්සේ ඔයගොල්ලෝ දෙන්නේ ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම දැන්ටමත් මගේ එක ෆික්ස් වෙලා තියෙන හින්දා මම ආයේ ඩවුන්ලෝඩ් කරගන්නේ නැහැ. ඔයාලා ඩවුන්ලෝඩ් කරලා මෙතෙන්ට ආයේ ඒ ෆික්ස් වෙච්ච සබ්ටයිටල් ෆයිල් එක ඇඩ් කරලා පුළුවන් ඔයගොල්ලන්ට ෆිල්ම් එක හරියට බලා ගන්න සබ්ටයිටල් එක්කම. මෙහෙම කළාම ඉතින් වාගේ පෙන්වන්න නැතුව තිබ්බ සබ්ටයිටල් ට්‍රැක් එක පෙන්වන්න තියෙන අවස්ථාව වැඩි. මේ වගේ පොඩි දේවල් ඔයගොල්ලන්ට තනියම හදාගන්න පුළුවන්. ඇත්තටම කායින්වත් අහන්න ඕනේ නැහැ. මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට සබ්ටයිටල් සම්බන්ධයෙන් ඉන්න මූලිකම ප්‍රශ්න දෙක තමයි මම කියලා දුන්නේ කොහොමද හදාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයගොල්ලන්ට මේක තව කෙනෙක්ට දකින්න ෂෙයා කරලා ලයික් කරලා channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝස් දකින්න ලැබෙයි. ඔයාලගේ PC එක සාමාන්‍ය පොඩි ප්‍රශ්න විසඳ ගන්න මම වීඩියෝ ටිකක් ගේන්න. ඉතින් වීඩියෝ එක බලලා ලයික් කළාට thank you. තව දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් සුබ දවසක්. ජය වේවා.